මං ඔයාට වැරැද්දක් කරන්න හිතුවේ නෑ නේ සුදු. මං අහසින් යන්න ආසයි කියපු නිසා කසුන් අයියා මටත් එක්ක ෆින්ලන්ඩ් යන ටිකට් අරන් තියෙන්නේ. අම්මට හුඟක් බඩගිනි. තමුසේගේ මනසේ මට දැන් වැඩක් නෑ. මං දැනගත්තා. මොන හරෙන්නේ පොල් පැලේ කන්න තමයි කියලා. දැන් ඉතින් මට යන්නම වෙනවා. මං ප්ලේන් එකේ යන්න ආසයි කියපු නිසා කසුන් අයියා මටත් එක්ක ටිකට් අරන් තියෙන්නේ. දැන් ඉතින් කරන්න දෙයක් නෑ. මට යන්නම වෙනවා. ඒ කියන්නේ ඔයා මාව දාලා යන්නේ නෑනේ. ඇයි එහෙම කියන්නේ? ගෑණි කසුන් කියන්නේ මං තමුසේගේ හොරා අල්ලන්න දෝ ෆේක් ඇකවුන්ට් එක. ආ මෙතන රට යන්න. ෆින්ලන්ඩ් යන්න හිතාගෙන ඉන්න ඔයාට විශ්වාසනීයම තැන ලයිෆ් පාත් එඩියුකේෂන්. 2026 සෙප්තැම්බර් ඉන්ටේක් එකට රෙජිස්ටර් වෙන ඔයාලට ෆ්‍රී කන්සල්ටේෂන් එකකුත් දෙනවා. ෆින්ලන්ඩ් ගිහිල්ලා ජොබ් එකක් හොයාගන්නත් ලංකාවෙන්ම ෆ්‍රී ෆිනිෂ් බේසික් කෝස් එකක් කරලාමයි යවන්නේ. වීසා ඉන්ටර්විව් එකට ලයිෆ් පාත් එකේ ඒජන්ට් කෙනෙක් ඉන්දියාවටම ඇවිල්ලා සපෝට් එකක් දෙන නිසා ගේමක් නෑ. ෆින්ලන්ඩ් එක්සෑම් එකට පාස් වෙන්න ෆුල් සපෝට් එක දෙනවා වගේම එන්ට්‍රන්ස් එක්සෑම් පාසින් රේට් එකත් 100%ක්. ඒ විතරද වීසා සක්සස් රේට් එකත් 99.4ක්. දැන්ම කතා කරන්න..